ඔයාලගේ මොනවාද මේ අලුතෙන් රීස්ටොක් කරේ? ඔව් අපේ රීස්ටොක් කරලා තියෙනවා මෙන්න මේ හර්බල් ෂැම්පූ එකයි කන්ඩිෂනර් එකයි. ඩිස්කවුන්ට් තියෙනව නේද? ඒ විකිනෙන්නේ නැති නිසාද? විකිනෙන්නේ නැතුව නෙවෙයි මේක ගොඩක් අය අපෙන් ඉල්ලනවා ආයෙ ඉල්ලනවා. හැබැයි මේකේ ගාණත් එක ගොඩක් අයට ගන්න බැහැ කියන නිසා තමයි 115ක ඩිස්කවුන්ට් එකත් එක්ක 2900ට දෙන්න තීරණය කරලා තියෙන්නේ. මීට වඩා අඩුවට ගන්න ෂැම්පූ ඕන තරම් තියෙනවනේ. මීට වඩා අඩුවට ගන්න ඇති. හැබැයි මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයා කොණ්ඩේ හදපු කෙනෙක් වුණත් ඒ කියන්නේ ස්ට්‍රේට් කරලා හිටියත් එහෙම නැත්නම් කලර් කරලා හිටියත් ට්‍රේල් කරලා හිටියත් මොන තත්යක කෙනෙක් වුණත් ඔයාලට ස්වභාවිකව කොණ්ඩේ අනේ කඩු කරගන්න කොණ්ඩේ වවා ගන්න මෙන්න මේ ෂැම්පූ එකයි කන්ඩිෂනර් එකයි හොඳයි. අනේ ෂැම්පූ වලට වඩා තියෙන විශේෂත්වය තමයි ඔයාලගේ කොණ්ඩේට කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නැතුව ඔයාලගේ කොණ්ඩේ වලට පරිස්සම් කරගන්න පුළුවන් මෙන්න මේ ෂැම්පූ එකකුනේ කන්ඩිෂනර් එකනුයි. ඒක තමයි විශේෂත්වය. ඒතෝ ගන්න තියෙන්නේ කොහෙන්ද? පුළුවන් මේක ඔයාලට ගන්න පුළුවන් 070 793 98 98 නම්බර් එකට WhatsApp message එකක් හරි call එකක් හරි දුන්නොත් එහෙම නැත්නම් අපේ වෙබ්සයිට් එක තියෙනවා siddha.lk එහෙම නැත්නම් වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලට මේ දේවල් ලංකාවේ කොහේ හිටියත් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්.